මේ ජීවිතේ හරි පුංචි චාරිකාවක්. තාවකාලික වෙච්ච නැවතුම් ගොඩක් අපි උත්සාහ කරනවා සදාකාලික කරගන්න. මග ඇරෙන දේවල් තියෙනවා නම් මග ඇරිච්ච දේ. අතෑරෙන මිනිස්සු ඉන්නවා නම් අතෑරිච්ච දේ. හැම මොහොතකම ඔයා ඔයාව රැකගන්න. ඔයාගේ ජීවිතේ දිහා ඔයා ආදරෙන් බලන්න. ඔයාගේ ජීවිතේ දිහා ඔයා විශ්වාසයෙන් බලන්න. ඔයාගේ ජීවිතේ දිහා ඔයා බලාපොරොත්තු සහිතව දකින්න. එතකොට මේ පුංචි ජීවිත චාරිකාව කාගෙන්වත් හිත රිදවීමකින් තොරව ඔයාට ආස විදිහට ඔයාට සතුටු විදිහට ගත කරන්න පුළුවන් වෙනවා. ඒක තමයි ඔයාට අවසානයේ තියෙන්න ඕනේ හොඳම ජීවිතේ ලැබීම.